ඔයාලා හැමෝම පිළිගන්නවා pc.lk YouTube channel එකෙන් ගෙනල්ලා තියෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා ඔයාලගේ PC එකේ එහෙම නැත්නම් laptop එකේ performance වැඩි කරන්නේ කොහොමද කියලා. speed up කරන්නේ කොහොමද කියලා. ඉතින් step 7ක් තියෙනවා මේකේ. ඔයගොල්ලෝ වීඩියෝ එක දිගටම බලන්න. skip නොකර බලන්න. ඔයාලට අන්තිමට හොඳ ප්‍රතිඵලයක් බලා ගන්න පුළුවන් වෙයි. මේ setting ටික හදාගත්තයින් පස්සේ. ඉතින් වීඩියෝ එක යන කලින් තව දෙයක් කියන්න තියෙනවා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක බලලා මාව subscribe කරලා තියාගන්න. ඉස්සරහට දාන වීඩියෝ බලන්න ඕන නම් ඔයාලා bell notification එකත් on කරලා තියාගන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. hello යාළුවනේ. ඉතින් මගේ පළවෙනි step එක තමයි optimize and defragment drive කියන්නේ. ඉතින් මේකෙන් වෙන්නේ ඇත්තටම ඔයාලා hard එක optimize වෙන එක. ඉතින් මේක කරන්න අපි යන්න ඕනේ this PC එකට. this PC එකට ගියාන් පස්සේ ඔයාලා හොයාගන්න ඕනේ ඔයාලගේ Windows install කරලා තියෙන drive එක. ගොඩක් වෙලාවට Windows install කරන්නේ මේ C drive එකට. මොකද Windows දාද්දිම ඔයාලගේ තියෙන hard disk එක කොටස් වලට කල්ලා ඒකේ C drive එකට තමයි ගොඩක් වෙලාවට Windows වැටෙන්නේ. ඉතින් ඔයාලා ඒක හොයාගෙන right click කරලා properties යන්න ඕනේ. properties ගියාන් පස්සේ මෙතන තියෙනවා මේ tools කියලා tab එකක්. අපි ඒක ඇතුළට යන්න ඕනේ. tools වලට ගියාන් පස්සේ මෙතන දෙකක් පෙන්නනවා error checking කියලා. ඔයාලට ඕන නම් ඔයාලගේ hard disk එකේ error එකක් තියෙනවද කියලා බලා ගන්න ඕන නම් මෙතන check කියන එක දීලා ඒක check කරගන්න පුළුවන්. අපිට ඕනි වෙන්නේ මේ optimize and defragment drive කියන එක. ඉතින් මේ තියෙන්නේ optimizing your computer's drivers can help it run more efficiently. ඉතින් ඒ කියන්නේ වඩාත් හොඳට run කරන්න උපකාරී වෙනවලු මේවා optimize කරාම. ඉතින් මේ optimize කියන එක දෙන්න ඕනේ අපි. දුන්නාන් පස්සේ අපි වෙනවා තවත් මෙන්න මේ වගේ පොඩි වින්ඩෝ එකකට. ඉතින් මෙතන තියෙනවා අපේ hard disk ටික. pen drive ගහලා තියෙනවා නම් ඒවත් මම හිතන්නේ මෙතන පෙන්නනවා. ඉතින් අපේ hard එක බෙදලා තියෙන කොටස් ගන්න මෙතන පෙන්නනවා. මොන කොටස් වලටද බෙදලා තින්නේ? ඉතින් මගේ දෙකකට බෙදලා තින්නේ මේ recovery කියන්නේ. බැරි වෙලාවක මගේ C drive එකට මොකක් හරි වුණොත් එහෙම Windows එක තියාගන්න තමයි මේ recovery කියන එක මම දාලා තින්නේ. ඉතින් ඔයාලා මෙන්න මෙහෙම ඔයගොල්ලොන්ගෙත් C drive එක තෝරගෙන ඔයාලා එතන මේ analyze කියන එක click කරන්න ඕනේ. ඒ කියන්නේ C drive එක කියන්නේ Windows install කරලා තියෙන drive එක තෝරගෙන analyze කියන එක click කරන්න. click කරන් පස්සේ අපිට පෙනෙනවා ඒක analyze වෙනවා. analyze වෙන එක ගොඩක් දුරට ඔයගොල්ලොන්ගේ පැයක් විනාඩි 30යි පැය අතර කාලයක් වගේ ගත වෙනවා පළවෙනි පාර කරද්දී. ඉතින් analyze කරන් පස්සේ අපිට පෙනෙනවා මේකේ fragmented කීයක් තියෙනවද කියලා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ ඒක click කරලා optimize කියන එක click කරන analyze එකට එහා පැත්තෙන් තියෙන එක. ඒක click කරන් පස්සේ ආයි මේක analyze වෙනවා පෙන්නනවා. ඊට පස්සේ මේක optimize වෙලා defragment කියලා ආයි load වෙනවා. ආයි consolidated කියලා ආයි load වෙනවා. එහෙම load වුණාන් පස්සේ තමයි මේ drive එක optimize වෙන්නේ. ඉතින් මේකට ගොඩක් වෙලාවක් ගත වෙනවා. සාමාන්‍යයෙන් පැයක් වගේ ගත වෙනවා. ඉතින් මම මේක දැන් කරන්නේ නැහැ මොකද වෙලාව නැති හින්දා. ඔයගොල්ලන්ට පුළුවන් ඔයාලට මේ එතන තියෙන ඔක්කොම drive ටික මෙහෙම select කරලා එකින් එක optimize කරගන්න. ඉතින් ඒක තමයි මගේ පළවෙනි step එක. ඒක කරාන් පස්සේ ඕගොල්ලොන්ගේ hard drive එක අනිවාර්යෙන් තිබ්බට වඩා හොඳට optimize වෙනවා. මොකද hard drive එක optimize වුණා කියන්නේ ඕගොල්ලොන්ගේ PC එකත් optimize වෙනවා. ගොඩක් වෙලාවට මේ hard එකේ තමයි ඔය ඉර වෙන අවුල් එහෙම එන්නේ. මොකද hard එක slow වුණාම. හරි. ඉතින් මගේ දෙවෙනි step එක තමයි මේ disk cleanup කියන්නේ. ඉතින් මේ disk cleanup කියන්නේ ගොඩක් වෙලාවට ඔයාලා දන්නේ නැති mobile phone එකකින් පාවිච්චි කරනවා නම් cache files කියලා දෙයක් තියෙනවා. අර setting වලට ගිහිල්ලා අපිට අයින් කරලා දාන්න පුළුවන්. ඒකෙන් storage free වෙනවා. ඒ විතරක් නෙවෙයි phone එකේ speed වෙනවා. ඒ වගේ තමයි PC වලත් laptop වල computer වලත් ඒ වගේ cache files තැන්පත් වෙලා තියෙනවා. ඉතින් ඒක වෙන්නේ මෙහෙමයි. ඒක අයින් කරන්න පුළුවන් අපිට. ඒකට අපි යන්න ඕනේ this PC එකට ගිහිල්ලා දැන් මෙතන ඕගොල්ලොන්ගේ තුනක් පෙන්නන්න ඇති hard එක අල්ලලා තියෙන. ඉතින් ඒකෙන් ඔයා එකක් තෝරගෙන right click කරන්න ඕනේ. right click කරාන් පස්සේ මෙතන අර කලින් ගියා වගේම යට properties කියන එකට යන්න ඕනේ. properties ගිහිල්ලා එතන මේ capacity කියන එක ගාවින් යටින් දකුණු පැත්තේ තියෙනවා disk cleanup කියලා option එකක් දීලා. ඉතින් අපි ඒක උඩ එකපාරට click කරන්න ඕනේ. click කරාන් පස්සේ මෙන්න මේ වගේ එනවා disk cleanup for data කියලා. data කියන්නේ මගේ drive එකට දාලා තියෙන නම මං. ඉතින් අපිට පුළුවන් ඔයගොල්ලෝගේ මෙතන ගොඩක් පෙන්වන්න ඇති. මොකද මෙතන පෙන්නනවා delivery optimization files කියලා පෙන්නනවා. ඊට පස්සේ recycle bin එකේ මොනවද තියෙනවා නම් ඒවා පෙන්නනවා. direct exchanger cache ඔය මං කිව්වේ cache file ගොඩක් මෙතන පෙන්නනවා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ
ඔයගොල්ලන්ට වැඩක් නැහැ කියලා හිතෙන දේවල් ටික ටික් එක දාලා කේච් ෆයිල් තියෙනවා නම් අනිවාර්යෙන් ටික් එක දාන්න. දාලා ඔයගොල්ලන්ට මෙතන ඕකේ දෙන්න තියෙන්නේ. ඕකේ දුන්නාන් පස්සේ ඔයාගෙන් අහනවා මේ ටික ඩිලීට් කරලා දාන්න කියලා. ඔයා අනිවාර්යෙන් මේක ඩිලීට් ෆයිල්ස් කියලා දෙන්න. ඩිලීට් කියලා දුන්නාන් පස්සේ මෙන්න මේ වගේ ඩිලීට් වෙනවා පෙන්නලා ඒක නැති වෙලා යනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඒ වගේම මේ ඕගොල්ලෝගේ තියෙන අනික් ඔයාලගේ අනික් ඩ්‍රයිවර්ස් ටිකත් එහෙම්මම ඩිස්ක් ක්ලීන් අප් එකක් දාගෙන ක්ලීන් කරලා දාන්න. එතකොට ඕගොල්ලෝගේ කේච් ෆයිල් ටික නැති වෙලා ගිහිල්ලා නිකන් නැවුම්ව වැඩ කරන්න පටන් ගන්නවා හાર્ඩ් ඩිස්ක් එක. ඒක ගොඩක් ඕගොල්ලෝගේ performance එක ඔයාලගේ PC එකේ ස්පීඩ් එකට බලපානවා. ඉතින් මගේ දෙවෙනි ස්ටෙප් එකත් ඉවරයි. එහෙනම් අපි යන් අපේ තුන්වෙනි ස්ටෙප් එකට. ඉතින් මගේ තුන්වෙනි ස්ටෙප් එක තමයි ඕගොල්ලෝගේ PC එකේ තියෙන temp files එහෙම නැත්නම් prefetch files clean කරන එක. ඉතින් මේ වගේ temp files ඕගොල්ලෝගේ PC එකේ තියෙනවා කියන්නේ ඒක ඕගොල්ලෝගේ PC එක slow වෙන්න බලපාන ප්‍රධානම හේතුවක් වෙනවා. ඇත්තටම කිව්වොත් ගොඩක් ටික PC slow වෙලා තියෙන මේ temp files හින්දා. මොකද ඒ ඕගොල්ලෝගේ PC එකේ වැඩක් නැති දේවල් වුණාට ඒවා ඔටෝ අයින් වෙන්නේ නැහැ. ඕගොල්ලෝ ඒවා අයින් කරනකම්. ඉතින් ඒක කරන්න ඕගොල්ලෝ යන්න ඕනි ඕගොල්ලෝගේ search icon එකට ගිහිල්ලා මෙතන run කියලා search කරගන්න. ඉතින් run කියන එකට ගියාන් පස්සේ මෙන්න වගේ පොඩි එකක් බලා ගන්න පුළුවන් අපිට. එතන ඕගොල්ලෝ මේ search කරන තැනක් තියෙනවා. එතන search කරන්න ඕනි ඕගොල්ලෝ temp කියලා. temp කියලා search කරගෙන ඕගොල්ලෝ okay කරන්න. කරාන් පස්සේ මෙන්න මේ වගේ තැනකට එයි ඕගොල්ලෝ මෙතන ඕගොල්ලන්ගේ ගොඩාක් තියෙන පුළුවන්. ඔයාලගේ ගොඩක් දේවල් මෙතන ෆයිල්ස් පෙන්වන්න පුළුවන්. ඕගොල්ලෝ ඒ ඔක්කොම control එකයි ඒකයි ඔබලා all select කරලා delete කරලා දාන්න. කිසි දෙයකට බය වෙන්න එපා. මෙතන ඇත්තටම වැඩක් ඇති දේවල් මෙලෝ දෙයක් නැහැ. මේ වගේ එකක් આવොත් ඔයගොල්ලෝ මෙතන skip click කරන්න. මේ වගේ continue දෙන්න එකක් આવොත් මේ do this for all current items කියන එක දීලා continue දෙන්න. ඉතින් කිසි දෙයකට බය වෙන්න දෙයක් නැහැ. මේ Windows එකේ තියෙන මේ temp file කියන්නේ ඔයගොල්ලෝගේ PC එකට ඇත්තටම වැඩක් ඇති දේවල් නෙවෙයි නිකන් අර ගේ අතු ගෑවහම ඉතුරු වෙන දූවිලි පොඩ්ඩක් ඉතුරු වෙන්නේ අන්න ඒ වගේ තමයි මේ temp කියන්නේ. ඉතින් ආයෙ ඔයගොල්ලෝ එහෙමම run කියලා search කරගෙන ඒකට ගිහිල්ලා එතන ගහන්න ඕනි 100ට ලකුණු දෙපැත්තට ගහලා ආයෙ run කියලා. ඒ කියන්නේ මෙන්න මෙහෙම. මෙන්න මෙහෙම ගහගෙන ඔයගොල්ලෝ ආයෙ okay දෙන්න. okay දුන්නාන් පස්සේ ඔයගොල්ලෝ ආයෙ මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් මෙතනත් කලින් වගේම all select කරගෙන control එකයි ඒකයි ඔබලා delete කරලා දාන්න. ඉතින් කිසි දෙයකට ඇත්තටම බය වෙන්න දෙයක් නැහැ. මම මේ කරන මේ delete කරන හැමදේම ඇත්තටම ඔයගොල්ලෝගේ PC එකට අවශ්‍ය දේවල් නෙවෙයි අනවශ්‍ය දේවල්. ඉතින් මෙතන මේ skip එක click කරනවා. skip දෙන්න આવොත් skip කරන්න. හරි. ඉතින් ආයෙ එතනට ගිහිල්ලා run කියලා search කරගන්න. search කරගෙන මේ පාර ඔයගොල්ලෝ ගහන්න ඕන එතන prefetch කියලා. ඒ කියන්නේ P R E F E T C H. ඉතින් අර මගේ යටින් ඉතින් ආවේ මම ඒක කලින් search කරලා තියෙන හින්දා ඔයගොල්ලෝගේ හිම එකක් නැහැ. ඔයගොල්ලෝ මෙතන වචන ටික ගහලා මෙතන okay දෙන්න. okay දුන්නාන් පස්සේ ඔයගොල්ලන්ගේ ගොඩක් දුරට මෙතන එයි continue දෙන්න බටන් එකක්. continue දෙන්න කියලා එයි. ඔයගොල්ලෝ continue දෙන්න. එතකොට මෙන්න මෙහෙම ගොඩාක් load වෙනවා files. මගේ මොකද මේක ටික කාලෙක මට delete කරන්න බැරි වෙච්ච හින්දා. ඉතින් ඔයගොල්ලෝ කිසි බයක් නැතුව ඒකත් all select කරලා delete කරලා දාන්න. ඉතින් skip આવොත් skip දෙන්න. හරි. ඉතින් ඔන්න අපේ තුන්වෙනි ස්ටෙප් එකත් ඉවරයි. ඔයගොල්ලෝගේ PC එකේ තිබ්බ වැඩක් නැති files temp files ඔක්කොම අපි අයින් කරලා දැම්මා. හරි. ඉතින් යාළුවනේ ඕගොල්ලෝ මගේ තුන්වෙනි ස්ටෙප් එක දැන් complete කරාන් පස්සේ ඕගොල්ලෝ ඒ delete කරපු file ඔක්කොම ඕගොල්ලෝගේ recycle bin එකට එනවා. ඉතින් ඕගොල්ලෝගේ recycle bin එක ඇතුළට ගිහිල්ලා එතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි අර අපි temp delete කරපුවා, prefetch delete කරපුවා ඔක්කොම මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මෙතන empty recycle bin කියන එක දෙන්න ඕනේ. එහෙම නැත්නම් ඒකත් control එකයි ඒකයි ඔබලා all set කරලා මෙතන delete button එක click කරන්න. එතකොට ඔයගොල්ලෝගෙන් අහනවා මේ ඔක්කොම permanent delete කරන්නද කියලා. බය වෙන්න දෙයක් නැහැ. ඔයගොල්ලෝ yes දෙන්න. ඉතින් continue දෙන්නවොත් ඒකත් මෙහෙම do this for all current items දීලා continue දෙන්න. ඉතින් යාළුවනේ හතරවෙනි ස්ටෙප් එකට යන්න කලින් කියන්න දෙයක් තියෙනවා. ඔයාලා තාම මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න නැත්නම් දැන්ම ලයික් එකක් දාන්න. එහෙනම් අපි යන් හතරවෙනි ස්ටෙප් එකට. ඉතින් හතරවෙනි ස්ටෙප් එක තමයි ඔයාලගේ power plan වලට ගිහිල්ලා ඒකෙන් performance settings වෙනස් කරන එක. ඉතින් මේක කරාන් පස්සේ ඔයාලට ලොකු performance වෙනසක් බලා ගන්න පුළුවන්. speed වෙන එක වගේම ගොඩක් වෙනසක් බලා ගන්න පුළුවන් ඕගොල්ලෝගේ lap එකේ නැත්නම් computer එකේ.
ඉතින් අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. ඔයාලා මේ Windows වල search එකට ගිහිල්ලා එතන search කරන්න power plan කියලා. power plan කියලා search කරාන් පස්සේ මගේ උඩින් එනවා choose a power plan කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයාලා ඒකට යන්න ඕනේ. ඒකට ගියාන් පස්සේ මෙන්න මෙහෙම එකක් අපිට open වෙනවා. ඉතින් ගොඩක් කට්ටියගේ මේ balance තමයි වැහලා තියෙන්නේ. ඉතින් high performance කියලා එකක් මෙතන ඔයාලගේ පෙන්වන්නේ නැතුව ඇති. ඒකට හේතුවක් තියෙනවා. මොකද මේක පළවෙනි පාර open කරද්දී ඒක hide වෙලා තියෙන්නේ මේ show additional options additional plans කියන එකේ hide වෙලා තියෙන්නේ. ඉතින් ඒක ගන්න නම් ඔයගොල්ලෝ මෙන්න මෙතන නිකන් අර කාකපාදයක් වගේ එකක් තියෙනවා. ඔයගොල්ලෝ ඒක ක්ලික් කරන්න ඕනේ. ඒ ඊතලේ ක්ලික් කරාන් පස්සේ මෙන්න hide වෙලා තියෙන ටික අපිට පෙන්නනවා. එතන ඇති මෙන්න මේ high performance කියන option එක ඔයගොල්ලෝගේ hide වෙලා නැත්තම් මෙතන පෙන්නනවා ඇති. කොහොම වුණත් ඔයගොල්ලෝ මෙන්න මේ high performance කියන එක ටික් එක දාගන්න ඕනේ. ඉතින් කෙටියෙන්ම කිව්වොත් මේකෙන් වෙන්නේ ඔයාලගේ PC එකට එහෙම නැත්නම් laptop එකට ලොකු power එකක් අරගෙන ඒකෙන් ඔයාගේ CPU එක, GPU එක, RAM එක වගේ දේවල් හොඳට use කරලා userට හොඳ performance එකක් ලබා දෙනවා, හොඳ speed එකක් ලබා දෙනවා. ලේසියෙන් එයාගේ පරිගණකය භාවිත කරන්න. ඉතින් තව දෙයක් කියන්න තියෙනවා මේ setting එක ගැන. ඔයගොල්ලෝ lap එකක් නම් use කරන්නේ අනිවාර්යෙන් මතක තියාගන්න ඔයාලා plug කරන්ට් එකට ප්ලග් කරලා තියෙනකොට විතරක් මේ setting එක use කරන්න. මොකද නැත්නම් ඔයගොල්ලන්ගේ බැටරියට damage එකක් වෙන්න පුළුවන්. මොකද මේකෙන් power එක ගොඩක් ගන්න හින්දා බැටරි ඉක්මනට සවුත් වෙන්න පුළුවන්. හරි. ඉතින් ඒ setting එකත් එතනින් ඉවරයි. හරි යාළුවනේ. ඉතින් මගේ පස්වෙනි step එකත් මේ performance සම්බන්ධවම තියෙන step එකක්. ඉතින් මේ step එකෙන් ඔයාලට කෙලින්ම ඔයගොල්ලන්ගේ PC එකේ ගොඩක් performance වැඩි කරගන්න පුළුවන්. මොකද මේක මං system එකට ඇතුළට ගිහිල්ලා කරන දෙයක් ඉඳලා. ඉතින් ඔයාලට මේක කරන්න නම් යන්න ඕනි this PC එකට. this PC එකට ගිහිල්ලා ඔයාලා දන්නේ නැති සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ගේ PC එකේ ස්පෙસિෆිකේෂන් බලන්න ගියාම right click කරලා properties යන්න ඕනේ. ඒ විදිහට properties ගිහිල්ලා දැන් මගේ spec ටික මෙතන පෙන්නනවා. මේ අයිනේ තියෙන හතරෙන් මේ අන්තිමට තියෙනවා advanced system settings කියලා option එකක්. ඉතින් අපි ඒකට යන්න ඕනේ. ඒකට ගියන් පස්සේ අපිට මෙන්න වගේ පොඩි window එකක් open වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ window එකේ උඩින්ම තියෙන මේ performance කියලා පොඩි නිකන් කොටුවක් වගේ එකක්. ඒකේ තියෙනවා මෙතන settings කියලා icon එක. එන්න එක ක්ලික් කරාම මෙන්න මගේ තව පොඩි ටැබ් එකක් ඕපන් වෙනවා. ඒකේ අනිවාර්යෙන් ඔයගොල්ලෝගේ වැහලා ඇත්තේ let windows choose what's best for my computer කියන එක. ඉතින් අපි ඒක දාගන්න ඕනේ මෙන්න මේ තුන්වෙනි එකට. adjust for best performance. ඉතින් අපි ඒක දාගත්තන් පස්සේ මේකේ PC එකේ පොඩි දේවල් ටිකක් වෙනස් වෙනවා. ඒව තමයි අර ඔයගොල්ලෝ දන්නවා ඇති සාමාන්‍යයෙන් දැන් අපි මෙහෙම PC එකේ අකුරු එහෙම දකිද්දි පොඩ්ඩක් quality තියෙනවා. මේ දැන් මේ setting එක හැදුවෙන් පස්සේ හැබැයි අකුරු එහෙම පොඩක් කැඩිලා වගේ ඔයගොල්ලන්ට පේන්න පුළුවන්. ඒක ඉතින් අර performance වෙනස් කරද්දී එන අතුරු බලපෑමක්. ඒ වුණාට ඒකෙන් කිසිම හානියක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට ටික කාලයක් ඇද්දි ඒක ඇහැට හුරු වුණාම ඒක හරියනවා. ඒ වුණාට මේ setting එකෙන් ඔයගොල්ලන්ගේ PC එකේ performance ගොඩම වෙනස් කරනවා. ඒ කියන්නේ PC එකේ speed කරනවා වගේම performance boost එක ලොකුවටම කරනවා මේ setting එකෙන්. ඉතින් මගේ පස්වෙනි step එකත් ඉවරයි. හරි guys. ඉතින් මගේ 6 වෙනි step එක තමයි ඔයාලා laptop එකක් එහෙම නැත්නම් computer එක on කරද්දිම app ටිකක් auto on වෙනවා. ඉතින් මේ on වෙන app ඉඳලා ඔයාලගේ RAM එක processor වගේ දේවල් usage එක වැඩි වෙලා ඔයාලගේ PC එක හිර වෙන්න lag වෙන්න පටන් ගන්නවා. slow වෙන්න පටන් ගන්නවා. ඉතින් අපිට පුළුවන් මේක නතර කරන්න. ඉතින් ඇත්තටම ඔයාලවත් දන්නේ නැතුව මේවා on වෙන්නේ. ඉතින් ඒක නතර කරන්න ඔයාලා task manager එකට යන්න ඕනේ. task manager එකට යන්නේ මේ යට තියෙන task bar එක right click කරලා එන menu එකේ මෙන්න මෙතන තියෙන තුන්වෙනි task manager කියලා option එකක්. ඉතින් ඒකට ගියයන් පස්සේ මෙන්න මේ වගේ එකක් open වෙයි. ඉතින් තව දෙයක් කියන්න තියෙනවා ගොඩක් කට්ටියගේ මේක පෙන්වන්නේ මෙන්න මෙහෙම. මොකද මුල්ම පාර open කරද්දී. ඉතින් ඔයගොල්ලෝ මේ යට තියෙන මේ more details කියන එක උඩ click කරාන් පස්සේ තමයි මෙහෙම ගොඩක් details පෙන්වන්න ගන්න. එතකොට ඔයගොල්ලෝ යන්න ඕනේ මේ startup කියන එකට. startup කියන්නේ හතරවෙනි tab එක මම හිතන්නේ startup කියන එකට ගියන් පස්සේ අපිට මෙතන ගොඩාක් ඒවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ startup කියන්නේ මම මගේ කම්පියුටර් එක එහෙම නැත්නම් ලැප් එක on කරද්දිම මේ ටික auto on වෙන දේවල්. ඉතින් මේවා හින්දා මගේ RAM එක වගේ දේවල් PC එකට අත්‍යවශ්‍ය කරන දේවල් use වෙලා lag වෙන්න බලපාන හේතු වෙනවා. ඉතින් ඔයාලට මෙතන වැඩක් නැති දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් disable කරලා දාන්න. මොකද නැත්නම්
ඒවා ඔයා දන්නේවත් නැතුව ඔන්නලා ඔයා දන්නේවත් නැතුව ඔයාගේ PC එකේ performance use කරලා ඔයාගේ PC එක slow කරන්න බලනවා. ඉතින් දැන් මේ මට වැඩක් නැති ටික මම disable කරලා දාන්නම්. ඔයාලටත් මෙතන ඔයාලට වැඩක් නැති දේවල් තියෙනවා නම් disable කරලා දාන්න. ඉතින් ඇත්තටම PC එක ඔන් වෙද්දි මේ වගේ දේවල් ඔන් වෙනවා කියන්නේ ඔයාගේ PC එකේ තියෙන RAM එක CPU එක වගේ දේවල් ගොඩක් මේවට යූස් වෙනවා. ඉතින් යූස් වෙද්දි ඔයා කරන දේවල් වලට යූස් වෙන RAM එක CPU එක මදි වුනහම ඔයාගේ PC එක හිර වෙන්න පටන් ගන්නවා. ඒක තමයි ඔය PC lag වෙන්න හිර වෙන්න බලපාන ලොකුම සාධකය ඔයාලා දන්නේ නැතුව මේ වගේ apps run වෙන එක. හරි යාළුවනේ. ඉතින් මම මෙතන මට වැඩක් නැහැ කියලා හිතෙන ටිකක් මම මෙතනින් disable කරගත්තා. ඉතින් ඔයාලටත් එතන ඌමනාම දේවල් හැරෙන්න අනික් ඒවා ඔක්කොම disable කරලා දාන්න. මොකද නැත්නම් අර මං කිව්වා වගේ ඔයගොල්ලෝගේ PC එකේ slow කරන්න performance අඩු කරන්න ඒක ගොඩක් බලපානවා. හරි යාළුවනේ. එහෙනම් ඉතින් අපි යන් අපේ අන්තිම step එකට. හරි guys. ඉතින් මගේ අන්තිම step එක 7 වෙනි step එකේ මං කියා දෙන්න යන්නේ ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ PC එකේ එහෙම නැත්නම් laptop එකේ තියෙනවා ඔයාලා දන්නේවත් නැතුව ඕන වෙලා ඔයාලා දන්නේවත් නැතුව PC එකේ performance use කරගෙන ඉන්න apps. ඉතින් ඒවෙන් ඔයාට use කරන්න තියෙන performance ඒ කියන්නේ ඔයාට use කරන්න තියෙන RAM එක CPU එක ඔයා දන්නේවත් නැතුව ඔයාට වැඩක් නැති app වලට use වෙනකොට ඔයා කරන වැඩ වලට ඔයාගේ spec මදි වුනහම PC එක slow වෙන්න lag වෙන්න පටන් ගන්නවා. ඉතින් අපිට පුළුවන් මේ ඔයාට අනවශ්‍ය app ටික off කරලා තියන්න. ඒ කියන්නේ ඔයා රන් කරොත් විතරක් රන් වෙන්නේ නැත්නම් ඔටෝ ඔන් වෙන්නේ නැති වෙන්න හදා ගන්න. ඉතින් ඒක හදන්නේ මෙහෙමයි. ඔයාලා setting වලට යන්න ඕනි. PC එකේ setting වලට ගිහිල්ලා මෙතන Windows settings කියලා තියෙනවා. මගේ තියෙන්නේ ටිකක් මම Windows update එකක් දාලා නැහැ. ඉතින් අලුත් update එකේ මේක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන් interface එක. ඒ වුණාට ඔයගොල්ලෝ මේ search එකට ගිහිල්ලා ගහන්න ඕනේ background apps කියලා. background apps කියලා ගැහුවයින් පස්සේ මෙන්න වගේ එකක් පෙන්නනවා මට choose which apps can run in the background කියලා. ඔයගොල්ලෝ ඒකට යන්න ඕනේ. ඒකට ගියයින් පස්සේ අපිට මෙතන පෙන්නනවා මේ background apps let apps run in the background කියලා එකක් තියෙනවා. ඉතින් මේකෙන් අහන්නේ මේ apps අපි දන්නේවත් නැතුව ඒ කියන්නේ අපිට පාවිච්චි කරන්න නැතුව ඉද්දි background එකේ run වෙන්න දෙනවද නැද්ද කියලා. ඉතින් මේක on කරලා තින්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති. ඔයාලා කම්පියුටර් එකක් හරි ලැප් එකක් හරි ගද්දිම එන app ඔක්කොම වගේ මෙතන තියෙනවා. ඉතින් ඔයාලා හිතන්නකෝ මේ app ටික ඔයා දන්නේවත් නැතුව ඔයාගේ PC එකේ background එකේ on වෙලා තියෙද්දි ඔයා කරන වැඩ වලට PC එකෙන් ඉඩක් ලැබෙයිද කියලා. ඉතින් ඇත්තටම කිව්වොත් මේවට RAM එක CPU එකේ ගොඩක් use වෙනවා. ඒ හින්දා ඇත්තටම මේවෙන් ඇති වැඩක් නැහැ. ඔයාලට කැමති ලාක මේව on කරගන්න පුළුවන්. මේ auto off වෙන එක තමයි දැන් මම auto on වෙන එක තමයි off කරන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ මෙතන on වෙලා තියෙන එක off කරලා දාන්න. හරි දැන් ඔයාගේ background apps ටිකත් අපි off කරගත්තා. ඉතින් අන්තිමට දෙයක් කියන්න තියෙනවා. ඔයාලා මේ ස්ටෙප් ටික සේරම ඉවරුණාන් පස්සේ ඔයාගේ PC එක අනිවාර්යෙන් රීස්ටාර්ට් කරන්න. මොකද අපි දැන් ස්ටෙප් 7ක් ඇවිල්ලා ලොකු වෙනස්කම් ටිකක් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේකේ performance එක ඇත්තටම ඒ කියන්නේ ස්පීඩ් එක ඇත්තටම බලා ගන්න ඕන නම් ඔයාගේ PC එක රීස්ටාර්ට් කරන්න. ඉතින් අදට මගේ මේ ඔයගොල්ලෝගේ PC එකේ නැත්නම් laptop එකේ ස්පීඩ් අප් කරන වීඩියෝ එක ඉවරයි. ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න ඔයගොල්ලන්ට ඕන නම් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා bell notification එකක් දාලා තියාගන්න. මොකද මම වීඩියෝ එකක් දැම්ම ගමන් එතකොට ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් තව වීඩියෝ එකකින් හම්බ වෙනකම් මං ගිහින් එන්නම්.